සිල්තනාටම ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ newtech YouTube channel එකට. ඉතින් ගොඩ කාලෙකින් තමයි අපි හම්බ වෙන්නේ. ඉතින් අද මම කතා කරන්න යන්නේ මට ගොඩ දෙනෙක් කෝල් කරලා කතා කරා ඒ වගේ page එකකට මම message දාලා තිබ්බා PayPal account එක අලුතෙන් අදද්දි mobile verification code එකක් ඉල්ලනවා කියලා. ඒ කියන්නේ ඔයාලා PayPal account එක අලුතෙන් අදද්දි අලුතින්ම add වෙලා තියෙනවා phone number එක add කරන්න. ඊට පස්සේ mobile verification code එක ගියුවාට පස්සේ තමයි ඔයාලට ඊළඟ ස්ටෙප් ටික කරගෙන දෙන්නේ. ඉතින් මේකෙදි මම ඔයාලට කියලා දෙන්න ආවේ ඔයාලට පිලිපීන් PayPal account එක අදද්දි එන mobile verification ප්‍රශ්නේ bypass කරගන්න විදියයි. ඉතින් මේකට මම කියලා දෙන්න මුලින්ම සමහරක් අය කරලා තිබ්බ වැඩ. සමහරක් අය කරලා තිබ්බා USA විදියට account එක දාලා තිබ්බා. ඔයාලා USA විදියට payment එක දාද්දී අමතිස්සෙන් බලන්න ඒ account එකෙන් සල්ලි විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්ද ඒ වගේම ඩිපොසිට් කරන්න පුළුවන්ද කියලා. ඒ ප්‍රශ්න නැත්නම් ඔයාලට කියාවක් තියෙනවා. ඒ විදිහට අදන්න ඉතින් නම් ඉතින් රෙකමන්ඩ් කරන්නේ ඒ විදිහට අදන්න කියලා. ඊළඟ ප්‍රශ්නේ තමයි ඔයාලා සමහර අය කරලා තිබ්බා බිස්නස් account එකක් හදන එක. Oh my god! බිස්නස් account එකක් හදන එක අවුලක් වෙන්නේ නැහැ. නමුත් මම ඒකට බැලුවා නැහැ බිස්නස් account එකේ mobile verification code එක ගිල්ලන්න නැතුව ඇති. එහෙම අදන එකෙන් අවශ්‍යයක් තියෙනවා. මොකද ඔයාලගේ PayPal එක ලිමිට් වුණොත් ඔයාලට ප්‍රශ්නයක් එනවා. ඔයාලට orders වල bill යවන්න ඕනේ. ඒකනේ ප්‍රශ්න ගොඩක් තියෙනවා සාමාන්‍ය personal account එක recovery කරගන්නට වඩා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ෆිලිපීන් විදියට PayPal account එක හදලා ඒ විදියට account එකට එන mobile verification code එක bypass කරගන්න කියලා. අපි ඒකට දාන්නේ ෆිලිපීන් number එකක් තමයි. මොකද සමහරක් අය ශ්‍රී ලංකාවේ phone number එකක් දාලා verify කරගෙන ඊළඟ step ටික ෆිලිපීන් විදියට කරන් ගියේ තිබ්බා. ඒක සමහරක් විදියට සමහරකට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් ඒ PayPal එක ලිමිට් වුණොත් ඒක බලන කෙනා අනුව තමයි ඒක තීරණය වෙන්නේ. ඉතින් හරි අපි දැන් කතා කරන්න යමු කොහොමද PayPal එක ලිමිට් වෙන කලින් ඔයාලා මුලින්ම PayPal එකක් හදාගන්න ඕනේ. හදාගන්න ගැන තමයි අපි කතා කරන්න යන්නේ. මම ස්ක්‍රීන් රෙකෝඩ් එකක් දාන්නම් මොකද මම උඹලා කලිසින් මේ වෙලාවේ පොඩි ප්‍රශ්න ගේක ඉන්නේ. ඒ නිසා වීඩියෝස් කරන්න හම්බුනේ නැහැ. ඒ වගේම ඉතින් මම මේ දාන විදිහට ස්ක්‍රීන් රෙකෝඩ් එක බලාගෙන ඔයාලා ඉවරෙන් කරගන්න. මේක නම් මම හිතන්නේ වීඩියෝ එක ගොඩක් දිග් වෙන එකක් නෑ. උඩ විනාඩි 2ක් විනාඩි 3ක් වගේ දිග් වෙයි. මොකද PayPal account එක හදන විදිය මම මේ වීඩියෝ එකෙන් පස්සේ නැත්නම් ඔයාලට මෙන්න මෙතනින් බලාගන්න කියාවක් තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට මේ mobile verification code එක ඉල්ලන එකට අමතරව ඉතුරු ටික කරන් යන්න ඔයාලට මගේ මේ වීඩියෝ එක තවසාරට ශ්‍රී ලංකාවේ පළවෙනි වතාවට PayPal account නිවැරදිව අදමු කියලා වීඩියෝ එකක් තියෙනවා. ඔයාලට පුළුවන් එක බලාගන්න. මම මේ වීඩියෝ එක description එකේ දාන්නම්. ඒ වගේම comment section එකේ දාන්නම්. එහෙනම් ඔයාලා මේ විදියට මුලින්ම mobile verification code එක bypass කරන එක විතරක් මම ඔයාලට කරලා පෙන්නන්නම්. ඉස්සෙල්ලාම ඊළඟ step ටික ඔයාලට කරගන්න පුළුවන් මගේ ඊළඟ වීඩියෝ එක බලලා. ඉතින් මම දැනටමත් මේ වීඩියෝ එක දාලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේ විදියට screen record එක කරගන්න. ඉතින් හරි මම වැඩි වීඩියෝ එක දික් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා දෙන්න ප්‍රධාන ප්‍රශ්න තමයි ඔයාලා අලුතෙන් PayPal account එක හදන්න යද්දි ඒ කියන්නේ පිලිපීන් විදියට PayPal account එක හදන්න යද්දි ඔයාලට සාමාන්‍ය විදියට කරගන්න බෑ. ඒ කියන්නේ first name last name email password ගාලා ඊට අමතරව ඔයාලට ඉරිත් තියෙනවා mobile verification code එක verify කරන්න කියලා. ඒ කියන්නේ ඔයාලට මුලින්ම mobile phone number එක ඉල්ලනවා. ඉතින් ඔයාලා මේකෙදි පිලිපීන් fake number එකක් දුන්නත් ඔයාලට ඊට පස්සේ ඊළඟ step එකට යන්න කලින් ඒ phone එකේ SIM එක ඒ කියන්නේ mobile verification code එක ගහන්න කියනවා. ඊට පස්සේ ඔයාට කෝඩ් එක ගෙවුවට පස්සේ තමයි ඔයාට ඔයාගේ වැටි කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී ප්‍රධාන ප්‍රශ්න තමයි ඔයාලට mobile verification code එක පාස් කරගන්න බැරි එක. ඉතින් මෙතනදී අපි යොදා ගන්න ක්‍රම කීපයක් තියෙනවා. ඉතින් මම මේ ක්‍රම කීපයම ගොඩාක් try කරලා තමයි මට එකම එක ක්‍රමයක් යම්බුනේ. ඉතින් මම දන්නවා මේ වීඩියෝ එක තාම කවුරුත් දැනට නම් YouTube එකේ දාලවත් නැහැ. දාන්න විතරවත් නැතුව ඇති. ඉතින් මේකෙන් පස්සේ නම් ගොඩක් මේ වගේ වීඩියෝස් වැඩි වෙයි කියලා හිතනවා. හරි එහෙනම් අපි මුලින්ම Google වලට යන්න. Google වලට ගිහලා නැත්නම් Chrome browser එකෙන් ගිහිල්ලා paypal.com/ph/home කියලා ගහන්න ඕනේ. ඉතින් අපි ph කියන එකක් වැඩියෙන් ගන්න පිලිපීන් විදියට PayPal account එක දාන්න ඕන නිසායි. ඉතින් ඔයාලා මේ ගැවුවට පස්සේ ඔයාලට මුලින්ම පේන්න තියෙන්නේ මේ විදියට growing your business shop the world with PayPal මේ විදියට ඔයාලට PayPal account එකක් sign up වෙන්න කලින් තියෙන ඕනේ දේ පෙන්නනවා. ඉතින් ඔයාලා මෙතනදී sign up කියන එකට ක්ලික් කරන්න ඕනේ. ඉතින් ඔයාලා sign up කියන එකට ක්ලික් කරන්න ක්ලික් කරාට පස්සේ ඔයාලට පෙන්නනවා personal account එකක්ද business account එකක්ද කියලා. ඉතින් මෙතනදී ගොඩ දෙනෙක් business account එකක් හදලා තිබ්බා. ඉතින් මකට වැරදි කියන්න බෑ. මම නමුත් මම දැන් කියා දෙන්න ඔයාලට personal account එකක් හදාගන්න විදිය. ඉතින් ඔයාලා personal account එකේ මේ තියෙන ටික් එකේම තියලා අපි යමු ඊට කරන්න. ඉතින් මෙතනදී ඔයාලට ගොඩ දෙන්නට ප්‍රශ්නයක් එන්න පුළුවන්. මේ පිලිපීන් එක විදියට PayPal account එක ඇතුවට පස්සේ
එන දේවල් ගැන ඉතින් ඔයාලට මෙතනදී personal account කියන එක උඩ තෝරන්න. ඒකට පස්සේ ඔයාලා කියනවා I am in කියන එක යටතේ online shopperද එහෙම නැත්නම් individual seller නැත්නම් freelancer ද නැත්නම් both of the above කියලා. ඉතින් ඔයාලට මෙතනින් කැමති එකක් දෙන්න පුළුවන්. මම මෙතනදී online shopper කියන එක උඩ ටික් එක දාලා තියෙනවා. හරි. ඊට පස්සේ අපි next කියන බටන් එක උඩ ක්ලික් කරන්න ඕනේ. ඉතින් අපි next කියන බටන් එක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට පෙන්වන්නේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. email address එක ගන්න කියලා mobile number එක ගන්න කියලා මේක නම් විශේෂ කරුණක්. ඉස්සර නම් මේ mobile number එක ගන්න කියලා තිබ්බේ නැහැ. ඊට පස්සේ first name එක, middle name, last name, create your password එක යනවා වගේ password එක. ඊට අමතරව confirm your password. ඉතින් මේ password එක මාපව ගන්න ඕනේ. මේක ශ්‍රී ලංකාව විතරක් නෙවෙයි දැන් නම් තියෙන්නේ. දැන් පිලිපීන විතර account එක හදන්න යද්දී හැමතිස්සෙම mobile number කියන එක ඉල්ලනවා. ඉතින් මේකට හේතුව මම කියන්නේ හේතුව දන්න අය පුළුවන් නම් comment section එකේ comment එකක් දාන්න යන්න. මොකද මම මේ හේතුව කියන එක මේ වීඩියෝ එකේදී වැරදි. මොකද සමහර අය මගෙන් අහනවා ඒ හේතුව කියලා. හේතුව වල දන්නව නම් අනිවාර්යයෙන්ම comment section එකේ මම කලින් කිව්ව විදිහටම දාන්න. ඉතින් මෙතනදී මුලින්ම ඔයාලා email address කියන එකට ඔයාලගේ email එක type කරන්න ඕනේ. ඉතින් මෙතනදී මම කලින් අතපු email එක තමයි ආපහු දාන්නේ. මොකද email එක සමහරවිට ඒ email එකෙන් PayPal account එක හදන්න මට දෙන්න නැති වෙන්න පුළුවන්. ඉතින් මම mobile number එක මම දැන් fill කරන්නේ. ඊට පස්සේ first name එක මම ගන්නවා new කියලා නෑ. new කියලා ගාලා ඊට පස්සේ middle name මුකුත් තියන්නේ නැහැ. last name එක tick කියලා ගන්නවා. ඊට පස්සේ create your password වගේ ගහන password එක මුලින්ම capital ලකුණක් වෙන්න ඕනේ. ඊට පස්සේ simple account කීපයකුයි ඊට පස්සේ symbol ඒ කියන්නේ add dot slash ඒ වගේ එකකුයි numbers කීපයකුයි ගවුණා හරියටම හරියනවා ඔයාලගේ password එක. ඉතින් මේ උඩින් ගන්න password එකම confirm your password ඒ කියන්නේ දෙවෙනි අර තියෙන තැනත් ඒ password එකම type කරන්න ඕනේ. ඉතින් password එක නම් හරි කියනවා. email එක මම කලින් add කරලා තියෙනවා කියලා කියනවා. ඒ නිසා මම මේකට වෙන email එකක් දාන්නම්. හරි. මම දැන් email එකක් දැම්මා. ඊට පස්සේ මට පොඩි මාක් එකක් එනවා mobile number කියන එකට. ඉතින් මෙතනදී ඔයාලට ප්‍රශ්නයක් එනවා ශ්‍රී ලංකා mobile number එක දාන්නද කියලා. ශ්‍රී ලංකා mobile number එක දාන්න ඕනේ නැහැ. ඔයාලට මම මේ පෙන් website එකට යන්න. එහෙම නැත්නම් මම type කරලා පෙන්නන්නම් ඔයාලට. ඉතින් ඔයාලට මේ www.mytempsms.com කියන website එකට යන්න. ඉතින් මම වගේ ගියාට පස්සේ ඔයාලට මේ විදියට free receive SMS online පිලිපීන් කියලා පෙන්නයි. ඉතින් ඔයාලා මෙතනින් මුලින්ම පිලිපීන් කියන එක තෝරන්න ඕනේ. ඒ කියන්නේ phone number එක තෝරද්දි මුලින්ම පිලිපීන් කියන එක තෝරන්න. නැත්නම් මම මේකේ මෙතනට මම විදිහ මම link එක දාන comment section එකේ. ඉතින් ඔයාලා එතනින් ගියා හැකි. ඊට පස්සේ ඔයාලට මෙතනින් කැමති number එකක් තෝරගත්ත හැකි. නමුත් online කියලා පෙන්වන numbers විතරයි ඔයාලට තෝරගන්න කියාවක් තියෙන්නේ. ඉතින් ඔයාලා මෙතනින් මම මුලින්ම තෝරගන්න ඔමින්න මම IS 978 අන්තිමට තියෙන නම්බර් තෝරගන්නවා. ඒ කියන්නේ ධන 63යි 9යි 8යි 47යි 0යි 6යි 978 කියන නම්බර් එක තමයි මම තෝරගන්නේ. ඉතින් මම මේ නම්බරේ ධන 83 නැතුව කොපි කරගන්නවා. මොකද ධන 83 පිලිපීන් account එකේ තියෙන නිසා. හරි දැන් ඔයාලට පේනවා ඉතින් මම 978 අන්තිමට තියෙන නම්බර් එක paste කළා. ඊට පස්සේ මම next කියන බටන් එක බුවට පස්සේ ඔයාලට verification code එකක් කියනවා. දැන් ඔයාලට මෙතන ඉන්න ප්‍රශ්නයක් එනවා කොහොමද verification code එක ගන්න කියලා. ඉතින් කිසි දෙයකට බය වෙන්න එපා. mytempsms.com කියන site එකට ගියා. අපි තෝරගත්තු නම්බරය ඔයාලට මෙතනින් පේනවා ඇති අන්තිමට 978 තියෙන එක. ඊට පස්සේ මෙතනින් මම the latest SMS verification code ඉන්නවා මාක් කරලා පෙන්නන්නම් ඔයාලට. ඉතින් ඔයාලට මෙතන පේනවා ඉතින් මාක් කරලා පෙන්නන එක. ඉතින් ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ටික වෙලාවක් යයි. ඊට පස්සේ ඔයාලට පේන්න නැති PayPal ඒ මැසේජ් මුලින්ම මැසේජ් ඔකට පේන්න නැති PayPal your security code is කියලා 11241. ඉතින් මේ නම්බර් එක කොපි කරගත්තා. කොපි කරගෙන මම ආයෙත් PayPal account එකට ගිහිල්ලා මම paste කරා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති කිසිම කරදරයක් නැතුව ඔයාගේ birthday ඉතුරු date details ඔක්කොම ටික මගේ අර වීඩියෝ එකේ පෙන්නන විදිහට ගහගන්න පුළුවන්. ඉතින් ඔයාලා තවමත් PayPal account එක හදන වීඩියෝ එක දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් description එකෙත් මම මේ link එක දාලා තියෙනවා. මම comment section එකේ දාන්නම්. ඒ වගේම ඔයාලට පුළුවන් මගේ channel එකේ ටිකක් උඩට පාළට ගිහිල්ලා මේ විදිහේ ෆොටෝ එකක් තියෙනවා නම් මේක බලන්න. ඉතින් මේ ෆොටෝ එකේ වීඩියෝ එක තමයි ඔයාලා බලන්න ඕන. මේක තව විනාඩි 30ක් විනාඩි 39ක් අතර කාලයක් තමයි වීඩියෝ එක තියෙන්නේ. ඉතින් මෙතන මම ප්‍රධාන ප්‍රශ්නෙට උත්තරය මම පෙන්නුවා. මේ විදිහට මගේ ස්කේල් කෝඩ් එක බලලා ඔයාලා මේ ඊළඟ ඒක මොකද වෙරිෆිකේෂන් කෝඩ් එක බයිපාස් කරගන්න පුළුවන්. ඉතින් මේකට කිසිම ප්‍රශ්නයක් එන්නේ නැහැ. අනිවාර්යෙන්ම ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම ඔයාලට හිතෙන දේ ගැන comment section එකේ comment එකක් දාන්න. like කරන්න අමතක කරන්න එපා. ඉතින් මම මෙතන පෙන්වුවේ mobile verification code එක. නැත්නම් පිලිපීන් විදියට
ෆෝන් නම්බර් එකක් දාලා මොබයිල් වෙරිෆිකේෂන් කෝඩ් එක බයිපාස් කරන විදියයි. ඊට පස්සේ ඔයාලට ඊළඟ ස්ටෙප් ටික මගේ මේ වීඩියෝ එකේ අවසානයේට ශ්‍රී ලංකාවේ පළවෙනි වතාවට PayPal account එකක් නිවැරදිව අදමු කියලා වීඩියෝ එකක් තියෙනවා. ඔයාලට ඒක බලා ගන්න තේකියාවක් තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට මේ උඩින් මෙතනින් පෙන්නනවා ඔයාලට කාඩ් එක උඩ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරපු ගමන් ඔයාලට කෙලින්ම ඔයාව යන්නේ PayPal account එක අදන විදිය ගන්න. ඉතින් ඒකෙදි මුලින්ම ඒක මම දැන් ටිකක් කල්ලාදලා නමුත් ඒක 100% නිවැරදි. ඉතින් ඒකෙදි මොබයිල් වෙරිෆිකේෂන් කෝඩ් එක කිල්ලන්නේ නැහැ. ඉතින් ඒ නිසා තමයි මම මේ වීඩියෝ එක ඒකට බයිපාස් කරන්න හිතුවේ. මොකද මම බැලුවා තමයි YouTube එකේ තියෙන ගොඩක් වීඩියෝස් වලින් ඔයාලට ලිමිටේෂන් එකක් ආවොත් ඔයාලට ඒක බයිපාස් කරගන්න ලැබෙන්නේ නැහැ. ඊට අමතරව තව දෙයක් කියන්න ඕනේ. ඒ ඔයාලට කැමති වීඩියෝස් තියෙනවා අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මේකේ පොත නරක ඕන දෙයක් ඔයාලට නෙගටිව් කමෙන්ට්ස්, පොසිටිව් කමෙන්ට්ස් ඕන දෙයක් දාන්න. අනිවාර්යයෙන්ම සන්තෝෂයෙන් බාර ගන්නවා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මම newtech YouTube channel එකේ සඳුන්.